සංසුයි පොෆල් එක දස්නම්සිය ඇත්තේ අටේ තම නිෂ්පාදනය කරලා තියන්නේ ඉදසංසය අනුවටේ අවසන් කරලා තියෙනවා ලංකාවේදී මේක ඇත්තරම ගොඩක් පරණ මොඩ් එක අපි පොඩි ෆිඩිටක් කරන්න යන්නේ මේකට ඌෆර් එක වගේ පොඩි කන්වර්ට් එක මේ තමයි අපි එඩිට් කරන ඌෆර් එක ජේ ඔඩියෝ එකක් දැක්ක ගමන් හිතෙන ඇති ක්වලිටි එක මේ 4 ohm ඉන්පුට් දෙකක් තියෙනවා ඒ කියන්නේ 8 ohm කරගන්න ඕනනම් 4 ohm channel දෙකක් දෙන්න පුළුවන් ඔය 300-450 අතර රේන්ජ් එකක් තියෙනවා double magnet speak එකක් අපි එහෙනම් පටන් ගමු ready You don't wanna pay, gotta be a part.